මං හිතන්නේ බංගලාදේශයේ ප්‍රශ්න ගැන අපේ මාධ්‍ය කතා කරනවා මදි. දැන් ඒගොල්ලන්ට මේ රට කඩා වැටීමත් ශ්‍රී හසිනා අගමැතිනියගේ පලා යාමත් දැනලා අපිට පොඩි නිකන් වේදනාවක් දැනෙන ගතියක් තියෙනවානේ. ඇයි ඒ 1971 වෙනකම්ම බංගලාදේශය හැඳින්වුවේ ඊස්ට් පකිස්තාන් හැටියට. 1971 දී මුජිබර් රහ්මාන් ඉන්දියාවේ සහයෝගයත් ඇතුව බංගලාදේශය වෙනම රාජ්‍යයක් හැටියට පත් කරගන්න. දැන් මට කියන්න උවමනා වුණේ 1971 මේ බංගලාදේශය හදාගත්තයින් පස්සේ ඒකට විරුද්ධ වුණා ජමාත් ඉස්ලාම් ව්‍යාපාරේ පකිස්තානයේ. දැන් අපේ මේ ආසියානු කලාපයේ රටවල් අස්ථාවර කිරීමට සහ මුස්ලිම් ඛලීෆාතයක් ගොඩනැගීම සඳහා ඒ ජමාත් ඉස්ලාම් ව්‍යාපාරය ක්‍රියාත්මක වෙනවා. එතකොට ඒ ජමාත් ඉස්ලාම් ව්‍යාපාරයේ ශිෂ්‍ය ව්‍යාපාරය ඒගොල්ලන්ව පාවිච්චි කළා බංගලාදේශය කඩාහිරුවා. විශ්වවිද්‍යාල පහකම බලය හසුරුවන්නේ මේ ජමාත් ඉස්ලාම් ව්‍යාපාරයේ ශිෂ්‍ය සංගමය. ඒකයි මේකේ තියෙන භයානකකම. ඒක අතිශය භයානකයි. ඒගොල්ලන්ගේ පහර දීම් අරබ් නායකව එල්ලලා මරන්න තරම්. එතකොට ලංකාවෙත් ඒ ශිෂ්‍ය ව්‍යාපාරය තහනම් වුණා පාසු ප්‍රහාරයෙන් පස්සේ. හැබැයි මව් සංගමෙ හැම තියෙනවා. ඒ කියන්නේ තාත්තල ඉඳන් පුතාලා නතර කළා වගේ වැඩක් විතරයි සිද්ධ වුණේ. දැන් බොහොම ලස්සනට මේක කියලා තියෙනවා. ඒ කියන්නේ අද මේ බංගලාදේශය කඩා වැටෙන කඳුළු බිඳුවක් බවට පත් වෙලා තියෙනවා. මේ කලාව බංගලාදේශයේ හිටිය පුතුමා දන්නවනේ තස්ලිමා නස්රීන්. එයා ලස්සන පොතක් ලියනවා ලජ්ජා කියලා. ඒ ලජ්ජා කියන පොතේ කවදා හරි මේ ලස්සන බංගලාදේශය මේ ජමාත් ඉස්ලාම් ව්‍යාපාරය නිසා ආසියාවේ කඳුළු බිඳුවක් බවට පත් වෙනවා කියලා හරි අපූර්වට ලියලා තියෙනවා. ඉතින් ඒක අද ස්පනා පිටක් වෙලා තියෙනවා. ඉතින් මේක හරිම භයානක තත්ත්වයක්. මොකද ලෝකේ රටවල් කඩ දැන් මෙහි විතර ලිබියාව, අනිත් පැත්තෙන් සිරියාව, ඊළඟට පකිස්තානය, බංගලාදේශය. දැන් ශ්‍රී හසිනා මැතිනිය බලයෙන් පහ වෙන්න කලින් අගෝස්තු මාසේ පළවෙනිද මේ ශිෂ්‍ය ව්‍යාපාරය තහනම් කළා. 2011 ඉඳලා ජමාත් ඉස්ලාම් ව්‍යාපාරයේ මේ ගොඩනැගිලිවත් පවත්වා යන්න දුන්නේ නැහැ. කොහොමද යාගෙන් වෛරය පිරිමහපු හැටි? අල්ලාහ්ගේ සහතිකයක් සහිත එකී ඓතිහාසිකම් ක්‍රියාත්මක කිරීම අතපසු කිරීම හෝ ඒවා ප්‍රතික්ෂේප කිරීමට පෙළඹීම හෝ නොයසේනම් ඒවායේ සංශෝධන වෙනස්කම් සිදු කිරීමට තැත් කිරීම හෝ නාම මාත්‍රයෙන් පිළිගෙන ප්‍රායෝගික වශයෙන් ඒවා කඩ කිරීම වරදක් වේ. එබඳු වරදක් සිදු කරන රජයකට අත්වන දඬුවම පැහැදිලිව දක්වා ඇත. දැන් අපි අත්හදා බැලුවා විශේෂයෙන් ඔබතුමා අපේ රටේ ශිෂ්‍ය ව්‍යාපාරය. දැන් තියෙනවානේ එක පක්ෂයක් ඔය JVP එකටත් වඩා උඩින් ටිකක් බොහොම වේගයෙන් යන තරුණ ව්‍යාපාරයක් පෙරටුගාමී කියලා පක්ෂයක් තියෙනවනේ. මං ඉතාම වගකීමෙන් කියනවා බොහොම පරිස්සම් සහගත වෙන්න විශේෂයෙන් විශ්වවිද්‍යාලවල කුලපතිවරු, ආචාර්ය මණ්ඩල, ඒ වගේම රටේ බුද්ධ්‍යාංශ, ආරක්ෂකාංශ. අපි නිකන් ඕනවට වඩා මේගොල්ලන්ට මේ කාටවත් මේ නටන්න හුරුතල් වෙන්න තියන්න ඕනේ. මේ රටක් අපිට තියෙන්නේ මේ දේශපාලන පක්ෂයක් පිළිබඳ ප්‍රශ්නයක් නෙමෙයි. රට කඩාහිරවීම සඳහා සන්නද්ධ වෙන විවිධ කණ්ඩායම්. මේගොල්ලෝ දන්නෙත් නැහැ ඒගොල්ලන් මෙහෙ වෙන්නේ කොහෙන්ද කියලා. ජමාත් ඉස්ලාම් ශිෂ්‍ය ව්‍යාපාරය මේ රට ඇතුලේ වැඩ කරනවා. ඒකයි මේකේ තියෙන භයානකම.